සාදරයෙන් පිළිගන්නවා Lasal Bro YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැම දෙනෙක්ම අපි අද කතා කරමු මෙන්න මේ වගේ ලස්සන ෆොටෝස් හදන්න පුළුවන් සුපිරි වෙබ්සයිට් එකක් ගැන. මේ වෙබ්සයිට් එකේ නම තමයි Photo360. ඔයාලා Google එකේ search කරන්න ඕනේ Photo360 කියලා. වැරදිලාවත් 360 ෆොටෝ කියලා search කරන්න එපා. 360 ෆොටෝ කියලා search කරායින් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ 360 ෆොටෝස්. ඒක නිසා ඔයාලා Google එකේ Photo360 කියලා search කරන්න. එතන මෙතන තියෙන online photos effects, online text effects, frame effects කියලා. මේ වෙබ්සයිට් එකට ඔයගොල්ලෝ යන්න ඕනේ. මේ වෙබ්සයිට් එකට ගියන් පස්සේ ඔයාලට මේ වගේ ගොඩක් ෆොටෝස් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් 3D effects, text effects, game effects, ඊට පස්සේ ගොඩක් දේවල් තියෙනවා. ඔයාලට මේ එකින් එක ගිහිල්ලා එක එක ෆොටෝස් හදන්න පුළුවන්. මේ ඇඩ් આવොත් ක්ලෝස් කරලා දාන්න. දැන් මං ඉන්නේ top effects වල. මෙතන top effects වගේක් තියෙනවා. මේක ක්ලික් කරායින් පස්සේ ඔයාලට මේ වගේ window එකක් එනවා. ඒකෙන් තමයි ඔයාලට මෙතන තමයි ෆොටෝ එක හදාගන්න පුළුවන්. ඔයාලට මෙතන පේන ටෙක්ස්ට් එකක් තියෙනවා. ඒ ටෙක්ස්ට් එක ඔයාලට මෙතනින් තමයි ඇතුළත් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේ ටෙක්ස්ට් එක මේ විදිහට මෙහෙම ඇතුළත් කරනවා. ඇතුළත් කළා මෙතන go දෙන්න ඕනේ. go දුන්නාම creating image කියලා ඒ image එක හැදෙනවා. මම ඔයාලට මේ වගේ image කීපයක්ම හදලා පෙන්නන්නම්. හැම එකෙම එකම විදිහට නෙමෙයි තියෙන්නේ. සමහර අය ෆොටෝ ඇතුළත් කරන්නත් තියෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන Lasal Bro කියලා image එක හැදිලා තියෙනවා. මේ වගේ මෙතන තව බටන් වර්ගයක් කියලා තියෙනවා. save, share, create again කියලා. save කියන්නේ අපිට පුළුවන් මේ image එක save කරන්නේ. share කරන්න කියන්නේ අපිට මේක share කරගන්න පුළුවන්. මේ create image කියන්නේ create again කියන්නේ අපිට මේක වැරදියට නම් හැදිලා තියෙන්නේ. අකුරක් වෙනස් වෙලා නම් පුළුවන් ආයෙ create කරන්න. ඒ නිසා මම save දිනනවා. save දුන්නාම පස්සේ මෙතන බලා ගන්න පුළුවන් image එක download වෙනවා. ඊට පස්සේ අපි මේ 3D effects කියන එකට ගිහිල්ලා බලමු. ඒකෙත් බලා ගන්න පුළුවන් image වගේක් තියෙනවා. මම මේක ක්ලික් කරන්නම්. ඊට පස්සේ මෙතන තියෙන නමක් දෙන්න නෙමෙයි select photo දෙන්න. ඒ කියන්නේ හැම එකෙම නම නෙමෙයි එන්නේ. හැම එකකේ photo of image. ඊට පස්සේ text වගේ ඇටච් කරන්න ඉන්නේ. සමහර ඒවා දෙක තුන එනවා text photos. ඔක්කොම එකට එන්නත් පුළුවන්. ඒක නිසා මෙතන තියෙන ඒවා අපි දෙන්න ඕනේ. select photo කියන එක දීලා මෙතන එන upload image, select photos. ඊට පස්සේ ඔයාලා කම්පියුටර් එකේ location එකක් තෝරලා ඒ location එකේ තියෙන image එක ඔයාලට තෝරලා දෙන්න පුළුවන්. මම මේ විදිහට මගේ YouTube channel එකේ logo එකක් තෝරලා දෙනවා. ඊට පස්සේ ඒක crop කරන්න එනවා. ඒක size එක තෝරන්න. මම මේ විදිහට මේක නම් ලොකු කරන්න බෑ. හැම එකෙම එහෙම ඕන විදිහට බෑ. ඒකේ size එකක් තියෙනවා. ඉතින් මම මේ කොට විතරක් අල්ලලා crop කරනවා. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් මේ logo එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ go කියන එක එබුවෙන් පස්සේ මේ ෆොටෝ එක create වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ logo එක මෙතෙන්ට වැටලා ලස්සන ෆොටෝ එකක් හැදලා තියෙනවා. ඒ වගේම ඔයාලට තව බලා ගන්න පුළුවන් text effects. මේකෙත් ගොඩක් දේවල් තියෙනවා. දැන් ඔයාලට මෙතන game effects බලා ගන්න පුළුවන්. ගොඩක් gamers වලට ආසයි මේ වගේ ෆොටෝස් දාලා අපේවා හදන්න. මෙතන තියෙනවා YouTube banner එක තියෙනවා. YouTube banner එකට ගිහින් බලමු. මෙතන තියෙන ඔයාලට මෙතන තියෙන ෆොටෝ එක තෝරන්න. මම ඒකට මෙන්න මේ ෆොටෝ එක තෝරන්නම්. ඊට පස්සේ මෙතන තියෙනවා your text කියලා. your channel text එක channel name එක. ඊට පස්සේ තාම මොනවා හරි මෙතන දෙන්න තියෙනවා. ඒක දෙන්න පුළුවන්. මම your text කියන එක මගේ Lasal Bro කියලා තෝරලා දෙනවා. ඔයාලට මෙතන මේ නම් වගේ බලා ගන්න පුළුවන් වෙන්නේ කලින් මම දීපු නම්. ඒ නිසා මම මෙතනට දෙනවා Lasal කියලා. ඊට පස්සේ මම go දෙනවා.
ඔයාලට බලන්න පුළුවන් මේ image එකත් එක්ක මේ විදිහට පැනල් එක හැදිලා තියෙනවා. ඔයාලට පුළුවන් මේක save කරගන්න. ඊට පස්සේ අපිට ආයි මෙතනින් game effects ගියාම අපිට මෙතන තව බලා ගන්න පුළුවන්. මෙතන තවත් banner image එකක් තියෙනවා. අපි ඒකත් බලමු. ඒකෙත් තෝරන්න තියෙනවා. ඒ විදිහම ඒකෙත් මෙතන නම දීලා මෙතන නම දීලා ඔයාලට වැඩේ කරගන්න පුළුවන්. දැන් ඔයාලට තේරෙනවා. ඊට පස්සේ අපි මෙතන coins effects බලමු. ඒකේ යාලට එන්නේ සල්ලි කාසි වගේ දේවල්. අපි මෙන්න මේක තෝරගමු. තෝරගත්තන් පස්සේ ඔයාලට මෙතන දෙන select photo කියලා. ඉතින් මෙන්න දෙක වගේම select photo ගිහිල්ලා shape logo එකක් photo එකක් තෝරලා දීලා ඔයාලට පුළුවන් මේ වැඩේ කරගන්න. දැන් ඔන්න මේ YouTube channel එකේ logo එක ගන්නට මේක තියෙනවා. crop දෙන්න ඕනේ. crop දීලා මෙතන logo එක ගාවන් පස්සේ go දෙන්න ඕනේ. විදියට creating image කියලා මේ image එක හැදෙනවා. දැන් ඔයාලට බලන්න පුළුවන් අපේ image එක හැදලා තියෙනවා. ඊට පස්සේ ටෙක්නොලොජි කියලා තව කැටගරි එකක් තියෙනවා. ඒකෙත් ගොඩක් දේවල් තියෙනවා. මෙන්න මේ පින්තූරේ මෙන්න මේ පින්තූරේ ගමු. ඒකට බලා ගන්න පුළුවන් ෆොටෝ එකයි ටෙක්ස්ට් එකයි දෙකම තියෙනවා. අපි ඉස්සෙල්ලා ෆොටෝ එක ඇතුළත් කරමු. select photo ගිහිල්ලා select photo මම මෙතනින් මෙන්න මේ වගේ ෆොටෝ එකක් තෝරලා දෙන්න. ඊළඟ එකේ අපි අදාළ ටික විතරක් ලස්සනට මේ විදියට තියලා මේ ෆයිල් එකෙන් තමයි එන්න ඕනේ ෆෝන් එකේ ස්ක්‍රීන් ෆයිල් එක මේ ෆයිල් එක නිසා මෙතනට එන්න ඕනේ. ඒක නිසා මේ ෆයිල් එක තමයි ඒගොල්ලෝ මේක පෙන්නන්නේ. ඒක නිසා ඒගොල්ලෝ මේ ෆයිල් එක වෙනස් කරන්න යන්න බෑ. ඒ විදියට ෆයිල් එක වෙනස් කරලා එතන ඒක අදාළ තැන තියලා crop දෙන්න ඕනේ. crop දුන්නාන් පස්සේ මෙතන මේ ෆොටෝ එක ඇතුළත තියෙන input text මේක ටෙක්ස්ට් එකක් දෙන්න ඕනේ. මම ඒකට Lasal Bro කියලා දෙන්න. දැන් go දෙන්න ඕනේ. go දුන්නාන් පස්සේ පොඩි වෙලාවකදී මේ image එක හැදෙනවා. අපි දීපු image එක ලස්සනට මෙතන ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මෙතන Lasal Bro කියන නම ඇවිල්ලා තියෙනවා. ඔයාලට මේ වගේම බලන්න මෙතන photo 360 කියලා මේ watermark එක දින මේක හැම photo එකකම තියෙනවා. ඉතින් ඒක නම් අයින් කරන්න බෑ. මෙන්න මේක business card එක බලමු. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතන ගොඩක් දේවල් තියෙනවා. name, work, address, follow, phone number, ඊට පස්සේ website. ඒක මෙතන තියෙන teach, Instagram, Facebook තෝරන්න. අපි ඕන මේකත් කරලා බලමු. මෙතන Facebook දීලා අපි select photo එක ගන්න ඕනේ. ඒ කියන්නේ මෙතනට එන්න ඕනේ photo එක. select photo. මේ විදිහට මගේ YouTube channel එකේ logo එක තෝරලා දෙනවා. මේක මේ ගන්නට තියෙන්නේ මම crop කරනවා. ඊට පස්සේ තියෙනවා name, ඊපස්සේ work. අපි බලමු මොනවද ඒකට දෙන්න පුළුවන් කියලා. අපි දෙමු CEB කියලා. ඒ කියන්නේ Central Electric Board. address address එකට දෙමු Google. ඊපස්සේ followers
100 කියලා දෙමු. ෆෝන් නම්බර් එකත් මම මොකක් හරි දෙන්නම්. අපි වෙබ්සයිට් එකට www.lasalbro.lk කියලා දෙන්න. මේ W එක කැපිටල් දෙන්න ඕනේ. ඊට මෙතන go දෙනවා. ඊට creating image කියලා බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි අතන දීමු data ඔක්කොම මෙතන තියෙනවා. මේ logo එක ඊට පස්සේ අපි දීපු address, followers ලා name, ඊට පස්සේ work, phone number, website. එතන තියෙනවා අපි දීපු Facebook launchනේ. විදිහට ඔයාලට පුළුවන් මේ වගේ business card එකක් හදාගන්න. මම හිතන්නේ දැන් ඔයාලට මේක තේරෙන්නේ නැතේ කියලා. ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනම් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් happy new year කියලා. මේක අවුරුද්දෙන් මාරු වෙනවා. ඔයාලට පුළුවන් ලස්සන ෆොටෝස් දාලා හදන්න. ඒ වගේම එතන තියෙන Merry Christmas මේ එකකින් බලන්න පුළුවන් ඔයගොල්ලන්ට ගැලපෙන ෆොටෝස්. ඒ වගේම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් තව පොඩි ටැබ් එකක් වගේ එකක් තියෙන. මේකෙන් ඔයාලට ෆොටෝස් මාරු වෙන්න පුළුවන්. කියන්නේ මේක ටැබ් විදිහට තියෙන්නේ. මේකේ ටැබ් දෙකයි තියෙන්නේ. ඊට පස්සේ අපි ටෙක්ස්ට් ඉෆෙක්ට්ස් වලට ගිහින් බලුවොත් මේකේ ටැබ් තියෙනවා 12ක්. මේ විදිහට ඔයාලට එකකින් ගන්න පුළුවන්. මෙතන 3. අපි මෙන්න මේකත් ඕනනම් හදලා බලමු. වර මෙතනින් තෝරන්න පුළුවන් මොන වගේ බෑග්ග්‍රවුන්ඩ් එකක් දෙන්න ඕනේ කියලා. මම මේක තෝරලා දෙන්න. ඊට පස්සේ ටෙක්ස්ට් එක ඉන්පුට් කරලා go දෙනවා. creating image කියලා පොඩි වෙලා කරලා මේ image එක හැදෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් Lasal Bro කියලා ලස්සනට හැදෙන්න තියෙනවා. ඔයාලට පුළුවන් මේක save කරගන්න. ඔයාලට පුළුවන් මේ ක්‍රමෙට යාළුවන්ට ලස්සන ෆොටෝස් දාලා උපන්දිනේට ඊට පස්සේ අලුත් අවුරුද්දට හදලා යවන්න. මේකේ තියෙනවා copy effects ගොඩක් දේවල් තියෙනවා. එකින්ක බලන්න ඕනේ ඔයගොල්ලෝ මේවා. happy birthday අපිට මේ උපන්දිනේට කේක් තියෙනවා. අර මේවා තියෙනවා. ඒව දාලා බලන්න. මෙන්න මේක ලස්සනයි. මේකේ නමක් දෙන්න පුළුවන්. මට මතක විදිහට මේකේ නම දෙන්න පුළුවන්. අපි ඒක කරලා බලමු. select photo logo එක තෝරලා දීලා ඔය විදිහට තෝරලා දෙන්න. ඊපස්සේ crop text එකට මම නම ඇතුළත් කරලා go දෙනවා. creating image කියලා image එක හැදෙනවාට මේ මෙතන බලාගෙන පුළුවන් අපේ logo එක ඇතුළත් වෙලා මෙතන නම ඇතුළත් වෙලා තියෙනවා. ඉදිරියට ගොඩක් දේවල් තියෙනවා. festival, fire effects. මේක නම් මේ තුන විතරයි තියෙන්නේ. අපිට බලන්න පුළුවන් මෙතන එහා මෙහා යන්න දෙන්නේ. animations බලන්න animations තියෙනවා. මේ තියෙන්නේ gift කියන format එකේ තියෙන image. ඒ වගේම තමයි ඔයාලට තව දෙයක් කියන්න මතකුණා. ඒක තමයි මේක මේ phone එකනුත් කරන්න පුළුවන්. ඒකට ඔයාලා කරන්න තියෙනවා web browser එක open කරලා search කරන්න photo 360 කියලා search කරලා ඔයාලට පුළුවන් මේ website එකට එන්න. ඊට පස්සේ ඔයාලට phone එක ඊට පස්සේ ඔයාලට PC එකේ වගේ මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ යටටම යනකොට බලා ගන්න පුළුවන් categories තියෙනවා. එකකින් ඔයාලට හදන්න පුළුවන්. මම යන්නම් මෙතන copy effects වලට. මේ විදිහට ඔයාලට මේවා ගිහිල්ලා බලා ගන්න පුළුවන්. අපි මෙතන
මේකට යමු. මේක අපි ටෙක්ස්ට් එකක් ඉන්පුට් කරමු. ටෙක්ස්ට් එක දීලා ගෝ දෙමු. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ දේ ක්‍රියේටිං ඉමේජ් එක හැදෙනවා. මේ විදිහට ඔයාලට ෆෝන් එකකට තිබ්බ ෆොටෝස් හදන්න පුළුවන්. මේ විදිහට PC එකේ වගේ තමයි. ඊට පස්සේ ෆොටෝ එකක් තිබුණොත් ඔයාලට පුළුවන් ෆොටෝ එක තෝරලා දෙන්න. ඔයාලට සේව් දීලා මේක ගැලරි එකට සේව් කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකේ මේක ඔයාලට තේරෙන්න තියෙයි කියලා. මොනවා හරි ප්‍රශ්න තියෙනම් කමෙන්ට් කරන්න. ඊට පස්සේ වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. තාම ඔයා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් වෙන මේ වගේ සුපිරි වීඩියෝස් බලන්න YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම මේ වගේ දේවල් නොදැන යාළුවන්ට මේක බලා ගන්න, මේක වීඩියෝ එක share කරන්න කියලා මතක් කරනවා. මම අද වීඩියෝ එකෙන් සමු ගන්න. ඔයාලට සුබ දවසක්.